Yo boys, welcome back to SLR Neon YT එක YouTube channel කියලා මචං පිළිගන්නවා. අදත් අපේ YouTube channel එකෙන් ගෙන සුපිරි සුපිරි වීඩියෝ එකකට. ඉතින් මචං අද වීඩියෝ එකෙන් නම් මචං මාස දෙකකට වස්තාව ගෙනාවේ මචං සුපිරි සුපිරි වීඩියෝ එකක් තමයි මචං අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් මචං රීච් හොඳටම දාලා තියෙන්නේ. මචං ඒ නිසා හැමෝටම ෂෙයා කරන්න මේ වීඩියෝ එක, ලයික් එකක් දාන්න මගේ සෙට් එකම. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය මේ වීඩියෝ බලනවා නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඉතින් මචං අද කරලා තියෙන්නේ Free Fire Proxy server එක. මුලින්ම කියන්න ඕන මේ පොක්සි සර්වර් එකට ගහන්න දැන්ට ඇවිල්ලා තියෙන එක පොක්සි සර්වර් එකකටවත් බෑ. මේක තමයි දැන්ට ඇවිල්ලා තියෙන හොඳම පොක්සි සර්වර් එක. ඉතින් මේක මං හදන්නත් කිසිම ගේමක් නැතුව හදාගත්තා. ඉතින් මචං මේක හදන ලින්ක් එක මට WhatsApp message දාලා අහන්නත් එපා. මගේ නම්බරේට ගාඩ් ලයින් වදිනවා. ඒ වගේම මගේ YouTube channel එකට දාන්න විදියක් නෑ ගාඩ් ලයින් වදින නිසා. ඒ නිසා මචං මේක ගන්න කරන්න තියෙන එක දෙයයි මගේ WhatsApp channel එක දානවා. හරිද? WhatsApp channel එකේ link එක දානවා මචං. ඒක link එක දැම්මට පස්සේ මචං කෙලින්ම 2300 ගණක් ඉන්නවා මචං මගේ account store WhatsApp channel එකේ. ඉතින් ඒකට මචං join වෙන්න ඕන. හැමෝම join වෙන්න මේ වීඩියෝ බලන 1000 බැලුවොත් 1000ම join වෙන්න. ඒක 2300 ගණක් ඉන්නවා මචං. 3000 වුණු ක්ෂණික මේ ඇප් මෙන්න මේ පොක්සි එක හදාගන්න තියෙනවා link එක. ඒ link එක මචං 3000 වෙච්ච ගමන්ම WhatsApp channel එකට දානවා. WhatsApp channel එකේ members ලා 3000 වුණු ගමන්ම දානවා. දැන්ට 2300 ගණක් ඉන්නවා. තව පොඩි පොඩි ප්‍රමාණයක් ඕනේ. ඒ ක්ෂණිකව දැම්මට පස්සේ මචං කරන්න තියෙන්නේ ඒ link එක ටච් කරන්න. ඊට පස්සේ link එක ඇතුලෙන් ගියාට පස්සේ ඔයාලට ඉල්ලනවා yes ද no ද කියලා. එතනින් ඔයාලා yes දෙන්න. Yes දුන්නාට පස්සේ ඇතුළට යනවා. ඊට පස්සේ එතනින් අංක වගයක් එනවා. එතනින් 1 2 3 4 කියලා අංක වගයක් එනවා. එතනින් මචං 4 කියන එක දෙන්න ඕන. ඒක දීලි වෙලා මචං කෙලින්ම ටික් එකක් එනවා උඩින්. ඒක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ ටික් එක එබුව ගමන් මචං කෙලින්ම ඇවිල්ලා මචං ගේ ඔටෝම බැක් වෙනවා. ඊට පස්සේ ගේම් එකට ගිහිල්ලා බොට් ඇකවුන්ට් එක හදා යන්න මෙන්න මේ විදිහට පුළුවන්. ඉතින් මචං ගිෆ්ට් දාගන්නත් පුළුවන්. මේක මචං ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් මචං ගිෆ්ට් දාලා මං ඔක්කොම පෙන්නන්නම්. ඉතින් මචං විශ්වාසවන්තව ඇකවුන්ට් එකක් ගන්න නම් මචං මං කියපු විදිහටම මගේ ඇකවුන්ට් සේල් WhatsApp channel එකටම තමයි ජොයින් වෙන්න ඕන. ඔයාලා හැමෝම මේකට තමයි ලින්ක් එක දාන්නේ ප්‍රොක්සි. ඉතින් මචං ඒකට ජොයින් වෙන්න මගේ සෙට් එක මේ විශ්වාසවන්තව හයි රෙකමන්ඩ් කරලා ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ෆීඩ්බැක් ඕන තරම් තියෙනවා මචං අපිවත් විශ්වාස කරන්න බෑ. අපිව ෂුවර් නෑ ඇකවුන්ට් එකක් ගන්න මගේ සෙට් එක මේ න අදට මම යනවා බයි බයි මගේ සෙට් එක..